හොඳයි යාළුවනේ සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ඔයාගේ ෆොටෝ එක දාලා හරි ඔයා කැමති ඔයාගේ ඕන ෆොටෝ එකක් දාලා මෙන්න මේ විදිහට මරණ දැන්වීමක් නෙමෙයි බැනර් එකක් මෙන්න මේ විදිහට ඔයාට හදාගන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් දැම්මා මෙන්න මේ වගේ මරණ දැන්වීමක් ඔයාගේ ෆොටෝ එක දාලා හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ ලින්ක් මම පල්ලෙහා දාලා තියන්නම්. මෙන්න මේ වීඩියෝ එකේ ලින්ක් මම පල්ලෙහා දාලා තියන්නම්. ඉතින් අද අපි බලමු මෙන්න මේ විදිහට වගේ මරණ බැනර් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මේක Photoshop වලින් හදාගත්තේ. ඉතින් ඔයාට මම මේ ෆොටෝ එක දෙනවා. ඔයාට තියෙන්නේ මේ ෆොටෝ එකට ඔයාගේ පින්තූරය දාලා අවශ්‍ය අකුරු ටික මේකේ ටයිප් කරලා ඒ ටික හදාගන්න විතරයි. ඉතින් ඔයාට මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් මේ විදිහට මේ ආර්ට් එක හදාගත්තේ කොහොමද කියලා දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් මේක හදාගන්නේ කොහොමද කියලා කියන්නේ ඔයාගේ නම දාලා ඔයාගේ විස්තර දාලා ඔයාගේ ෆොටෝ එක දාලා මේක හදාගන්නේ කොහොමද කියලා විතරයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එක දාලා හදාගන්න. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මම ඔයාලට මෙන්න මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එකක් පල්ලෙහා දීලා තියෙනවා. එහෙම නැත්නම් මගේ WhatsApp නම්බර් එක මම පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට පුළුවන් WhatsApp නම්බර් එකට මට මැසේජ් එකක් දාන්න. මම මේ ෆොටෝ එක ඔයාලට එවන්නම්. ඉතින් ඔයා මේ ෆොටෝ එක ගත්තට පස්සේ ඒ වගේම ඔයාට ඕන වෙන ඇප් එකක්. ඉතින් මම හිතනවා ඔයා මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලගේ මේ ඇප් එක තවත් ඇති කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ළඟ මේ ඇප් එක නැත්තම් ඩවුන්ලෝඩ් කරගන්න මේ pixellab කියන ඇප් එක. මෙන්න මේ ඇප් එක. මෙන්න මේ ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේක හදාගන්න පුළුවන් අපිට මේ pixart කියන ඇප් එකෙන් හදාගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු මේ pixellab කියන ඇප් එකෙන් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මුලින්ම මේකේ සයිස් එක වෙනස් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඔයාලා මෙන්න මේ ආයිනේ තියෙන කොටු දෙක වගේ උඩ ක්ලික් කරන්න. image size යන්න. ගිහිල්ලා මෙතන YouTube thumbnail කියන එක දාලා ඕකේ දාන්න. ඊට පස්සේ මේ විදිහට size එක වෙනස් වෙනවා. ඒ වගේම මේ ටෙක්ස්ට් එක අයින් කරගන්න. දැන් ඔයාලට පුළුවන් මම ගන්න දුන්න image එක මෙතෙන්ට දාගන්න මේ විදිහට. මෙතන උඩ plus icon එක ක්ලික් කරලා from gallery ගිහිල්ලා ඒ image එක තියෙන තැන ඔයා හොයාගන්න ඕනේ මේ විදිහට. මේ විදිහට image එක මෙතෙන්ට දානවා. ඊට පස්සේ හරිය ලකුණු ක්ලික් කරනවා. ඊට පස්සේ මේක අවශ්‍ය ගන්නට අපි මේක විශාල කරගන්න ඕනේ මේ තිත් වලින් ඇදලා. මේ තිත් වලින් ඇද්දාම මේක විශාල වෙනවා. මේ ගානට. ඕකේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකට ඔයාගේ විස්තර ටික දාගන්න එක. ඒ වගේම ෆොටෝ එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ෆෝම් ගෑලරි ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකක් දාගන්න. ඉතින් මම මේ විදිහට මගේ ෆොටෝ එකක් හොයාගෙන දාගන්නම්. ඉතින් මම මේ විදිහට මගේ ෆොටෝ එකක් හොයාගත්තා. ඉතින් මම මේ ෆොටෝ එක උඩ ක්ලික් කරපුවාම මේ විදිහට පෙන්නයි. ඉතින් මෙතන ඔයාලට බලගන්න පුළුවන් අයිනෙම රවුමක් වගේ තියෙනවා. අන්න ඒ රවුම උඩ ක්ලික් කරන්න. රවුම උඩ ක්ලික් කරලා ඔයා සාමාන්‍යයෙන් මේ විදිහට ඒක රවුමක් වගේ බිත්තරයක් ඇඩේ නැතුව සාමාන්‍යයෙන් වෘත්තයක් වගේ ඇඩේ වෙන විදිහට මේ විදිහට ගානට මේක හදාගෙන හරි ලකුණු ක්ලික් කරන්න. හරි දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ රවුම ගානට ගිහිල්ලා මේක චූටි කරගන්න මේ තිත් වලින්. ඉතින් මේක මේ රවුම ගානට හදාගන්න ඕන ඔයා මේ තිත් වලින්. මේ විදිහට ලොකු පොඩි කරලා ඒක ඒ ගානට හදාගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඒ විදිහට දාගන්න පුළුවන් ලස්සනට. දැන් ඔයාලා කරන්න තියෙන්නේ මේකට අර විස්තර ටික දාගන්න එක මම. ඉතින් අපි මේක උඩින් දාන්න ඕනේ නිවන් සුව ලැබේවා කියලා. ඉතින් අපි ඒක ටයිප් කරගමු. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ ප්ලස් අයිකන් එක තියෙනවා. ඒක ක්ලික් කරලා ටෙස්ට් කියන එක උඩ ක්ලික් කරපුවම new ටෙස්ට් එකක් ඕපන් වෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට තියෙන්නේ දැන් new ටෙස්ට් එක උඩ ක්ලික් කරලා ඒ වගේම මේ edit කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් මේ ටෙස්ට් එක edit කරන්න නම් මේ අදාළ ටෙස්ට් එක උඩ ක්ලික් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම මේ යට තියෙන ඒ අකුරු උඩ ක්ලික් කරලා තියෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝස් වල මේ ගැන කියලා තියෙනවා. ඉතින් ඒ වගේම image එකක් edit කරන්න නම් මේ අදාළ image එක උඩ ක්ලික් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම මේ මැද්දේ තියෙන icon උඩ ක්ලික් කරලා තියෙන්න ඕනේ. ඉතින් අපි ටෙස්ට් එක edit කරන්න ඕනේ. ඉතින් මේ අදාළ ටෙස්ට් එක උඩ ක්ලික් කරනවා. ඒ වගේම ඊට පස්සේ අපි ඒ අකුරු උඩ ක්ලික් කරලා මේ edit කියන එක ඔබා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මෙතෙන් අවශ්‍ය එක දාන්න පුළුවන්. හරි ඔයා මේ විදිහට ටයිප් කරගෙන මේ අවසානයේ තිත් ටිකක් තියලා ආශිර්වාද ලකුණකුත් දාගන්න ඕනේ. මේක ටයිප් කරගෙන ඕකේ ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි දැන් අපි මේ අකුරු සෙට් එක කළු කරගන්න. ඉතින් ඔයාලට පේනවා මගේ දැන් මේකේ තියෙන්නේ සුදු. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ අකුරු සෙට් එක උඩ ක්ලික් කරලා මේ ඒ අකුරු උඩ ක්ලික් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම මම ඔයාලට කිව්වා අකුරක් edit කරද්දී ඒ අකුරු උඩ සිලෙක්ට් කරන්න ඕනේ. වගේම මේ අකුරු උඩ සිලෙක්ට් කරලා තියෙන්න ඕනේ කියලා. ඉතින් ඊට පස්සේ මේ අකුරු edit කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන තියෙන්නේ මේ අකුරු වලට අදාළ edit කරන්න ඕනේ ඒවා. ඉතින් අපිට පුළුවන් මේකේ color කියන එක හොයාගන්න. color කියන එක හොයාගෙන මෙන්න මෙතෙන් black color එක දෙන්න. ඉතින් ඔයාගේ මෙතන බලා ගන්න පුළුවන් දැන් මගේ black color එක නැහැ. ඉතින් මේකට හේතුව තමයි අපේ ෆෝන් එකේ මේ dark mode කියන එක දාලා ඉඳලා තමයි මෙතන කළු පාට පෙන්වන්නේ නැත්තේ. ඉතින් ඔයාගේ dark mode on කරලා තියෙනම් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක මෙතනින් මම ඒක අයින් කරගන්නම්. ඒක අයින් කරගත්තට පස්සේ අපිට පුළුවන් වෙනවා
අපි ඒකේ මේකේ කළු පාට බලා ගන්න. ඉතින් අපිට පුළුවන් නැවතත් ඒ තැනට ගිහිල්ලා කලර් එකට ගියපුවාම මේ විදිහට black color එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ black color එක උඩ ඔබලා හරිය ලකුණ ක්ලික් කරන්න. ඉතින් ඔයාගේ dark mode දාලා තිබ්බ නැත්නම් කෙලින් මෙතන ඔයාගේ black color එක පෙන්නයි. ඉතින් dark mode දාලා තිබ්බොත් ඔයාලට පුළුවන් dark mode අයින් කරගෙන මේක හදා ගන්න. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මේක මෙතන දාන්න ඕනේ. සාමාන්‍යයෙන් මේකේ font එක අපි දා ගන්න ඕනේ. අකුරු වල හැඩය දා ගන්න ඕනේ. නිකන් ඇල එකක් වගේ. ඉතින් මේකේ font එක මේ සිංහල අකුරු වලට මේ font එක හරිය ගියේ නැහැ. ඔයාලට පුළුවන් font එකක් download කරගෙන මේකට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙමම use කරන්න පුළුවන්. ඉතින් මේකට අකුරු ඇදේ font එකක් use කරොත් ලස්සනයි. ඉතින් දැන් ඒ වගේම තව එකක් කරන්න ඕනේ අපි මේ අකුරු උඩ select කරලා මේ විදිහට මෙයාට ගියපුවාම මේ පැත්තට ගියපුවාම මෙතන තියෙනවා style කියලා එකක්. style කියන එකෙන් මේ අකුරු ඇද කරන එක දෙන්න. දීලා හරිය ලකුණ click කරන්න. හරි නිවන් සුව ලැබේවා කියන එක මේ විදිහට මෙතන place කරගන්න. හරි ඊට පස්සේ අපි දෙන්න ඕනේ ඔයාගේ නම. ඉතින් new test එකක් open කරගන්න. ඔයාලට මේ යටිනුත් පුළුවන්. එහෙම නැත්නම් උඩිනුත් පුළුවන්. මම යටින්ම open කරගන්න. හරි. දැන් ඒක edit කරගන්න කලින් වගේම මම මෙතන දෙනවා YouTube. හරි මගේ channel එකේ නම දුන්නා මේ විදිහට. දීලා මේක අපි bold කරගන්න ඕනේ. අකුරු වල ලොකු size එක වැඩි කරගන්න ඕනේ. හොඳයි ඔයාලට පුළුවන් මේ පැත්තට යන්න. ගියපුවාම මෙතන තියෙනවා style කියන එක. ඒකෙන් bold මේ B අකුර උඩ click කරපුවාම මේක ලොකු වෙනවා. ඊට පස්සේ හරිය ලකුණ click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක size එක ලොකු වැඩි අඩු පැඩි කරලා මෙතන මේක ගානට මේක දාගන්න. මේ ගානට මැද්දෙන් එන්න වගේ දාගන්න මේ විදිහට. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. දැන් අපි දාගන්න ඕනේ මේකේ ඔයාගේ උපතයි විපතයි. ඉතින් මම මේ විදිහට අලුත් ටෙස්ට් එකක් ඕපන් කරගෙන උපතයි විපතයි දාගත්තා. ඔයාලට මේ විදිහට මේක දාගන්න පුළුවන්. දාගෙන ඔයාලට ඕන අකුරු වෙනස් කරගන්න පුළුවන් size එක. ඔයා දැන් දන්නවා අකුරු size වෙනස් කරන්න, font වෙනස් කරන්න. ඉතින් font වෙනස් කරන්නේ මෙන්න මෙතනින්. දැන් මේ අකුරු උඩ click කරලා මේ අකුරු උඩ click කරලා මෙහාට ගියපුවාම මෙතන තියෙනවා font කියලා එකක්. මේ තියෙන්නේ. මේකෙන් ඔයාලට මේකේ font එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේක උපත මේක මේ හරියෙන් දාන්න. ඔයාලට කැමති විදිහකට මේක දාගන්න පුළුවන්. මේ විදිහටම දාන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් අරකට සාපේක්ෂව විශාලව මේ විදිහට දාගන්න. හොඳයි අපි දැන් මේක මට පොඩි mistake එකක් වුණා. ඉතින් මේ නිවන් සුව ලැබේවා කියන එක යටට එන්න ඕනේ. ඉතින් ඒක උඩ ක්ලික් කරලා මේ විදිහට ඇදන් ඇවිල්ලා යටට දාගන්න. ඉතින් අපි උඩට තමයි එන්න ඕනේ අනිච්චවත සංඛාර කියන එක. ඉතින් අලුත් ටෙස්ට් එකක් ඕපන් කරගෙන අනිච්චවත සංඛාර කියලා ටයිප් කරගන්න. ඒ බිඳුව ගන්නේ මේ සංඛ්‍යාන බිඳුව ගන්න x අකුරෙන්. ඉතින් මේ විදිහට මහ ප්‍රාණ මේ කයන්න ගන්නේ k අකුරයි h අකුරයි ගහලා ඊට පස්සේ ඒ අකුර ගහපුවාම ඒ අකුරු දෙකක් ගහපුවාම කායන්න වෙනවා සංඛාරා. ඊට පස්සේ රායන්න මේ විදිහට ගහ ගන්න පුළුවන්. අනිච්චවත සංඛාරා කියලා ගහලා ඒකටත් අර ආයසිරුවද ලකුණක් දාගන්න. මේ විදිහට ගහලා ඕකේ දෙන්න. හරි ඊට පස්සේ ඒක උඩින් දාගන්න. ඒකෙත් අපි කලර් එක black දාන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති පාටක් දාගන්න. ඉතින් කළු දැම්මොත් ලස්සනයි. ඉතින් මේකේ ස්ටයිල් එක මම පොඩ්ඩක් මේ විදිහට දාලා මේක ඇල කරගන්නවා. හරි ඒක චුට්ටක් මේ විදිහට ලොකු සයිස් කරගෙන මේ හරියෙන් දානවා. හරි ඉතින් මේ විදිහට තමයි මේක මේ pixellab app එකෙන් හදාගන්නේ. දැන් ඔයාලට පුළුවන් මේක උඩින් මෙන්න මෙතන save මේක උඩ ක්ලික් කරලා මේක save as image දෙන්න. මේ විදිහට දීලා save to gallery කියන එක ඔබවම මේක save වෙනවා. ඒ වගේම මේක ඔයාලට පස්සේ edit කරගන්න එහෙම ඕන නම් ඔයාලට පුළුවන් project එකක් විදිහට save කරගන්න. මෙතන save as project දීලා මේ විදිහට මෙතෙන් නමක් දීලා මොකක් හරි ඕකේ ක්ලික් කරපුවම මේක ප්‍රොජෙක්ට් එකක් විදිහට සේව් වෙනවා. හරි මේ ප්‍රොජෙක්ට් එක දැන් ඔයාලට ඕපන් කරගන්න ඕන. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක අයිකන් එක උඩ ක්ලික් කරලා my project ගිහිල්ලා මේ විදිහට වගේ ප්‍රොජෙක්ට් එක බලා ගන්න පුළුවන් සේව් කරපුවා. ඔයාලට මේ ඕන එකක් උඩ ක්ලික් කරලා ඒක ඕන වෙලාවකට පස්සේ එඩිට් කරගන්න පුළුවන්. මම හිතනවා මේ විදිහට ඔයාලට මරණ බැනර් එක හදාගන්න හැටි තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ විදිහට මරණ දැන්වීම හදාගන්න එක ඔයා බැලුවේ නැත්නම් ඒකත් බලන්න ඔයාලට ඒක හදාගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ එක ලින්ක් එක මම පල්ලෙහා දාලා දෙනවා. ඉතින් මේක හදන එක ගැන මොකක් හරි ගැටලුවක් තිබ්බම අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම image එක ඕනයි WhatsApp message එකක් දාන්න. ඒ වගේම download link එකක් මම පල්ලෙහා දාලා තියන්න. ඒක link එක හදාගන්න මම ටිකක් පරක්කු වෙයි. ඒකින්ද ඔයාලට පුළුවන් WhatsApp message එකක් දාලා ෆොටෝ එක ඉල්ල ගන්න. ඉතින් මේ වගේම වීඩියෝස් මම ගොඩක් මගේ channel එකේ දාලා තියෙනවා. ඒවා බලන්න. ඒ වගේම ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගේනවා. ඒවා බලන්න කැමති නම් අනිවාර්යෙන්ම රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට හැපෙන bell icon එක click කරන්න. එහෙනම් ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.